cuti mulai sunai mantri itu mana ada stawar ni ogja na kata kerana mangahe ni dia. Eh parlimen tu eh mage tunggani barat parlimen tu ayat tiye nadeki manuana. Medeval kocchar kata kerat. Mema kocchar bena sunat amendments ke naat. Parlimen tu eh mada mekami dia tergiya. Parlimen tu yang rata sebaya kena terada, mama dekke rata khada be team at parlimen tu daya kauna. Tapi kocchar ada berwenah dua utri tera parlimen tu kie kie. Rata janata ab, ek pelikan neti tanah kete, adarat talu elati no. Pagi dah sela, meten di kata kira jatiya council agen. Jatiya council agen na. Mata, yuda mata darma, menteri baru, rata janata, guru amat tua, mewasta be, paksi ketua menteri baru dah la jati, konsel ada anna, adine kata, samar parlimen tu menteri baru berubdai, rata janata itu anna jati konsel le mahajanata ageng enluani kira, jati konsel le menteri baru itu ama, egol paksi naik ni ayat patranua, jati konsel le mewan nadavi. Mahajanatawa ekat awat, itu di prasasti ya nawa. Itu yang prasasti itu yang mudah kini. Mahajanatawa tor lewan minis kuah mande toran. Egalah parinatul. Egalah jati ke prasasti ada nawa. Egalah jantawa ke jahade ke asmati ada nawa. Egalah jantawa tera gausilati ya nawa. Bimatte meti ya na noyek noyek ka kari sektor getalu. Egalah adaki yang beli indan nawa dekhalati ya nawa dikir. Evan nama jati council lagi yang visi wahitan nih. Mereka hadis sila kerana banyak tu ma. Mahita nama hingga dua tahun dia negar la. Hari pilih la kerana nak korat. Mereka tahu ni kan desa palna. Nada kawan pamanak sidai kelai. Mama taki. Epa rada kata kerana Sri Lankan guan sebaya itu luha. Eki awasnya ya memang karena aja na. Sri Lankan guan sebaya kian ni. Mama halah dekat dia nak karunuanuha. Merata khadaya team at arti khadaya team at visala vasen daya kavecha ayatanya. Me guan seve rajayan marunat, Sri Lankan guan seve ratate hapatak karnoda hapatak tamah hamdam kare. Pahugye kaale maudakka koti haidal pansiya kwasyakar paduina kaale atibuna. Ita kalin tamunna selak rajayati yedi koti pandal pansiya paduina kaale atibuna. Meke sidduvecha deval. Loki sila cara, sada cara, atma ke batas hidupnya rata allah sida belaan. Abi dah kaya kepara, mereka sababati itu, mereka itu bukan adipati ke masih na. Hari awal ke sahodanya. Itu kotak mereka le mereka koti panda panci ekter padu le buat sababati ke betul pa laksa panahai. Ila kita awa ya pahal naan dua. Eking sababati ke ne patkara ya ke betul pa laksa siyai. Apaal naan dua kali, adik saya kene kiti agak amat tu ma. Hamudah ya udah bisa kita lah Islam je kene. Ya Islam je ame, ya te bener susu kau mukti bener. Islam itu berupiah palos dah. Ya bila adik saya kene kiri berdekara, apaal naan dua kali. Api megol lagi nene lah pasca kerana megol lagi ada yang kohamade betul kohamade diwana kohamade. Ya kiuwa virik pagi mata muna balah agen adik saya mendeke ni kiuwa. Mama betul kan nene megen kiuwa. Pasca bangga kiuwa betul ma. Working director ni kerupuk ni ada kerana ni ko hamad kira. Naya man di mana bicara kerana lagi kira. Di mana kira dikira lagi kira man di mana laksa tihai. Filakan guan sebe. Itu kotor meva ke ayat niya. Api dekka pahu kita asal api dekka nama raja paksa metua meten naya. Filakan guan sebe guan sebe kawa. Heng kerupuk kerana wa. Guan di mana hamad kerana wa. Namun metua ke karya le ada kerana sebe kawa kiri. Tapi jika Sri Lankan guan sebe, guan ni ane ikat, basically ya kahiy kerana, jelas dahai, jelas palwe, raja itu bukan adi pati. Itu mana pawai cikaran, macam sebe, basically ya kahiy kerana, billion ayak mungkalak kuing kerana, koti hai siya, basically ya manusia ini dahne, adalah tiupan komod dekay mangitan ne, perabu raktaran diaman tiaman adalah tiupan dahne, eva api ahosi kerana, ini aman teru api jika. Guan bas ganda, ya bas ganda, ejus sungali, ada kapilah chandra seni kini hidup bidadari ni lariya, dollar million wisata kepagawa gahala,
ඒ පගාවේ සල්ලි ගියේ කාගේ ගිණුම් වලටද කියලා තිබුණා. නාමල් රාජපක්ෂේ ගිණුමට ගියපු අග ඔප්පුලා තිබුණ සාක්ෂි කරුණු කාරණා ඇතුව. එතකොට මේ ගුවන් සේවය අනිවාර්යයෙන්ම රට අහේනියක් වුණා. දේශපාලනඥයෝ හිටපු නායකයෝ මේව හරහා හොරකම් කළා. ජනතාවගේ මුදල් කොල්ලා කෑවා. ඊළඟට රටේ වර්තමාන තත්ත්වය ගැන මම කතා කරන්න ඕනේ. වර්තමාන තත්ත්වය ඉතා කණුගාටුදායකයි. ඉතා මුන්නාසිරා දන්නවා. තමුන්නාසිරා ජනතා නියෝජිතයෝ කලින් කතා කරා මෙතන වාඩි වෙලා මහාචාර්යතුමා පිටිපස්සෙ මිනිඳන් කතා කරා මලගෙවල් යන්න එපා අරව මේව කතා ගොඩක් කිව්වා එතුමාට ඒව තේරෙන්නේ නැහැ ජාතික ලයිස්තුෙන් ආපු හින්දා රටේ ජනතාවගේ දුක බඩේ ගින්න ඒ ජනතාව ජීවත් වෙන හැටි ඒ වගේ මන්ත්‍රීවරුන්ට තේරෙන්නේ නැහැ ආර්ථික විශේෂඥ වුණාට අපි දන්නවා මේ කාලේ බඩු මිල ඉතා ඉහළයි සාමාන්‍ය දෙයක් ඉටිපන්දමකින් පටන් ගත්තොත් රූපවාහිනිය ගුවන් විදුලියක් දක්වා වුණත් දෙයක් ගන්න ගියාම කඩේකට මේ කාලේ රටේ ජනතාවට ඒවට ඒ බර දරන්න බෑ. කඩවල් වැහිගෙන යනවා. කඩවලකට ගිහිල්ලා බඩුවක් ගන්න බෑ. සපත්තු කූට්ටමක් ගන්න බෑ. මේස් බැනියමක් ගන්න බෑ. බිල මිල තුනක් හතර ගුණයක් වෙලයි මේ කාලේ තියෙන්නේ. ඒ අතින් ඒවා ජනතාවට දරන්න බැරි තත්ත්වයක රටක් දැන් ඇති වෙලා තියෙනවා. කෑම බීම ගත්තොත් බිත්තරයක ඉඳලා පටන් ගත්තොත් කුකුල් මස් කිලෝ එකක් දක්වා තෝරමාළු කිලෝ එකක් හරි සාලෙව ලින්න කිලෝ එකක් හරි ගන්න ගියත් එළවලු ටිකක් ගන්න ගියත් ජනතාවට කන්න බොන්න බෑ මේ කාලේ. දැන් ඔප්පු වෙලා තියෙනවා සංඛ්‍යා ලේඛනවලින් මේ රටේ 79% පමණ ජනතාව පෝෂණ සම්පන්න ආහාර ගැනීමෙන් වළකිනවා. මොකද ලාභ කෑම අරගෙන ඉවරලා බඩ පුරවා ගන්න උත්සාහ කරනවා කියලා. එතෙන්ට ගිහිල්ලා තියෙනවා. ඊළඟට අපි දන්නවා වාහන ගන්න. වාහන නැහැ ගන්න මිනිස්සුන්ට ජනතාවට ටයර් එකක් ගන්න ගියොත් මාස 4ක පඩිය ඕනේ දැන් ගරු ඇමැතුමා. කාර් එක ටයර් එකක් රුපියල් 25000ක් තිබුණා ටයර් එක. අද ලක්ෂයයි. ජීප් එක ටයර් එකක් රුපියල් 50000ක් තිබුණා ටයර් එක. අද ලක්ෂ 2යි. ඒ ටයර් හතර මාරු කරොත් කාර් එක ලක්ෂ 4ක් ඕනේ. ජීප් එක නම් ලක්ෂ 8ක් ඕනේ. එතකොට කොහොමද මේ රටේ මිනිස්සු ගමන් බිමන් යන්නේ? ත්‍රිවිල ටයර් එක රුපියල් 7000ට 8000ට තිබුණ එක දැන් රුපියල් 20000යි. එතකොට ප්‍රවාහන පද්ධතිය අනිවාර්යයෙන්ම කඩන් වැටේවි අනාගතයේදී. ගමන් බිමන් නෑම ගැන කතා කරන්න හම්බ වෙන්නේ නැහැ. එතනින් එහාට ගියාම තෙල් වලට වෙච්ච දේ තෙල් මිල තමුන්නාසලා දන්නව හතර ගුණයකින් වැඩි වුණා. ගෑස් මිල, විදුලිය, ජලය ස්වාමීන් වහන්සේලා පූජ්‍ය පක්ෂයේ පාරවල් වලට වැහලා තියෙනවා. විදුලි බිල ගෙවා ගන්න බැරුව රජ ඒවට මුනිවත රකින්නවා. ඒවට පිළිතුරු නෑ රජේ. රජයට ඒවට උත්තර නෑ. රජයට ඒවට පිළියම් නෑ. IMF IMF කීකේ දොඩ දොඩ හිටියට හරියන්නේ නැහැ. රටේ මිනිස්සුන් ජීවත් වෙන්න බැරි නම් IMF එක තම්බගෙන ගන්නද අපි? IMF එකෙන් ඩොලර් බිලියන 2.9ක් දෙනවලු. ඒයි කියලා මේ රටේ මිනිස්සුන් බඩගින්නේ නැගෙන කන්න බොන්න නැතුව අඳින්න පළඳින්න නැතුව ගෙවල් දොරවල් නැතුව මෙහෙත් නැතුව මේ රටේ මිනිස්සු ජීවත් වෙන්නේ කොහමද? තමුන්නාසලා රජය මේව ගැන අනිවාර්යෙන් බිම් මට්ටමට ගිහිල්ලා මේව තීරුම් ගන්න වෙනවා. ජනතාව කැරලි ගහන එක නවත්තන්න බෑ නැත්නම්. කැරලි ගැසීම ගැන මෙතන විවේචනයෙන් කතා කරා. මේ සියල්ලම නැති වුණාම ජනතාවට ගෙදරට වෙලා ඇනුම් අර අර හුලම් බිබී ඉන්නද කියන්නේ? ජනතාව අරිවානෙම කැරලි ගහයි. මහපාරට ඒවි. පාර්ලිමේන්තු උත්තරීතර වුණා කියලා ජනතාවගේ බඩ පිරෙන්නේ නැහැ. මේක අපි තීරුම් ගන්න ඕනේ. තමුන්නාසලා මේව ගැන ගැඹුරින් හිතන්න. ඊළඟට අපි දන්නවා මේවා වැඩි වෙනකොට ජීවන මට්ටම පාත්වාගෙන යන්න තියා අඩුම දේවල් සොයා ගන්නවත් ලබා ගන්නවත් ආදායම් නැහැ ජනතාවට. කුලි වැඩ කරන්න රැකියා නැහැ. අපි දැක්කා ඉදිකිරීම් ක්ෂේත්‍රයේ 90%ක් කඩා වැටලලු. ඒක නිසා ලක්ෂ 6ක් දෛනික කුලි වැඩ කරලා ජීවත් වෙන ජනතාවට ජීවත් වෙන්න බැරි වෙලා තියෙනවලු. මේවා මාධ්‍ය හරහා අපි දකිනවා. ඒවා කවුරුත් තමුන්නාසලා ඒවට අභියෝග කරන්නේ නැහැ. අපි දන්නවා ත්‍රිවිල් එකලෙන් දරුවෙකුට එළවල ඒකෙන් ජීවත් වෙන්න බෑ. එක පැත්තකින් තෙල් නැහැ. ඒ ආදායමෙන් ජීවත් වෙන්න බෑ. දැන් පොලිස් නිලධාරියෙක් අපේ අපට ඉන්න ආරක්ෂක නිලධාරි තමුන්නාසලාටත් ඉන්නවා. එස්.අයි කෙනෙක් ගත්තොත් පඩිය රුපියල් 60000ක් 65000ක් කොහොමද පවුලක් නඩත්තු කරන්නේ? ළමයි 3 දෙනෙක් විතර ඉන්නවා. කොහොමද ඒගොල්ලෝ පාසල් වලට හරින්නේ? මේ ඉන්න අපේ මේ මෙතනින් වාඩි වෙලා ඉන්න මේ මහත්තුරු පියෙන්ඩඩ කරන මං ඇහුවා එක මහත්තයෙක්ගෙන් අවුරුදු 18ක් රැකියාව කරලා තියෙන වැටුප 75000. අඩු ගන්න ළමයි 3 දෙනෙක්වත් ඇති උසස් පෙළ සාමාන්‍ය පෙළ ඉගෙන ගන්න. පාසල් වෑන් වලට ගෙවන්න ඕනේ. නිල ඇඳුම් අරන් දෙන්න ඕනේ. සපත්තු මේ සරන් දෙන්න ඕනේ. මේවා කරන්නේ කොහොමද? IMF හොදලා තම්බල බිව්වට මේවා කරන්න බීදයක් නැහැ. ජනතාවට කැරලි ගහනවා හැරෙන්න වෙන විකල්පයක් නැති වෙන තැනට මේ රට ගමන් කරනවා දැන්. අපි දන්නවා ගොවියට මොකද වුනේ කියලා. පෝර නැති ඉඳ ගොවියට කන්න බොන්න නැති වුණා. ගොවිය අනාථ වෙලා ගියා.
ලැජ්ජ කියන දේ ගෑවිලා නැහැ. තමුන්නාසලේ රජේ සමහරු තාමත් කතා කරනවා කාබනික පෝරගෙන. තාමත් කතා කරනවා. ගෝඨාභය රාජපක්ෂට ගෙදර යන්න වුණා කාබනික පෝරෙහිඳ. කෘෂිකර්ම ඇමති මම දැක්කා එතුමා සත්භාවයෙන් එතුමා කියනවා මට වීටික විලදී ගන්න ආණ්ඩුව සල්ලි දෙන්නේ නැහැලු. බිලියන දෙකක් කොඩෙලු. ඉතින් ආණ්ඩුව සල්ලි දෙන්නේ නැත්නම් කෘෂිකර්ම ඇමති මරාගෙන කෑවා කියලා වැඩකුත් නැහැ. ඇමති අසරණ වෙලා ඉන්නවා. එතකොට මේවට පිළියම් ගේන්න ඕනේ තමුන්නාසෙලා. ගොවියන්ට හැමදාම එක එක දේවල් පොරොන්දු වෙනවා. ඒවා ඉෂ්ට වෙන්නේ නැහැ. දීවරයොන්ට මුදු යන්න බෑ. භූමි තෙල් වල මිල දරා ගන්න බෑ. එහෙම වුණොත් මාළු කිලෝ එකක් ගෙනෙලා තිබුණට වඩා 4-5 ගුණයකට විකුණාට මිනිස්සු ඒවා ගන්නෙ නැහැ. එතකොට ඒගොල්ලන්ට පවුල් නඩත්තු කරන්න බෑ. මේ හැමදේම තමුන්නාසෙලා තේරුම් ගන්න. සංචාර ක්ෂේත්‍රයේ කඩන් වැටලා තමුන්නාසෙලා දන්නවා. ඒ අංශයේ සම්පූර්ණයෙන්ම කඩන් වැටලා ඊළඟට කුඩා පරිමාණය කුඩා ප්‍රමාණය ව්‍යාපාර කුඩා පරිමාණ ව්‍යාපාර කඩන් වැටලා ඒවා කරන්න අවශ්‍ය අමුද්‍රව්‍ය නැහැ. ඒවට අවශ්‍ය ඔබතුමාට තව විනාඩි දෙකක් තියෙනවා. විනාඩි දෙකක් කාලයක් තියෙනවා ඔබතුමාට. ඒවට අවශ්‍ය ගෑන් තියෙනවානේ. ඒවට අවශ්‍ය අනිත් සම්පත් නැහැ. එකන් දේව සම්පූර්ණයෙන් ගඩන් වැටලා මේ සියල්ලට මෙහෙ සාද ගැටියට අපි දකින්නේ මේ රටේ මේ පාර්ලිමේන්තුවේ දූෂිත දේශපාලන සංස්කෘතියෙන් ආපු දේශපාලනඥයෝ ඉන්නවා 150ක් විතර ඉන්නවා. මෙතන ඇවිල්ලා එකේ කතා පැවැත්වුවට මේ දේශපාලනඥයන්ට දැක්මක් නැහැ. මේගොල්ලන්ට දර්ශනයක් නැහැ. මේගොල්ලෝ මෙතනට එනවා කසිප්පු පෙරලා හරි සල්ලි අම්බ කරගෙන මෙතනට එනවා. ඒගොල්ලන්ගේ බඩවඩා ගන්නවා ව්‍යාපාර කරගන්නවා. දැක්මක් නැති රටක් හැමදාම අගාධයෙන් අගාධයට ගියා. මේ රටේ ආර්ථිකය හැමදාම කඩන් වැටුණා. කොච්චර පම්පෝරි ගැහුවත් කොච්චර දීර්ඝ කරත් මේ ආර්ථිකය කඩන් වැටුණා. අපි දෙක්කෙනා මේ රටේ ජනතාවට තියෙන ප්‍රශ්න අඩු වුණා කියලා සමෘද්ධි අවශ්‍ය ප්‍රමාණය වැඩි වුණා. සමෘද්ධි වැඩියෙන් දීලා අපි පම්පෝරි ගැහුවා. අද වෙනකොටත් මේ රටේ ඉන්නවා වතුරෙන් තඹගත එළවලු ටිකක් එක්ක බත් කාලා ජීවත් වෙන දරුවෝ ඉන්නවා. මාළු කෑල්ලක් ගන්න සල්ලි නැහැ. තකරමක් ගන්න සල්ලි නැහැ. ජල බිල ගෙවා ගන්න බැරි පවුල් ඉන්නවා. අපේ ආසනවල 150ක් විතර ඉන්න ඒ වගේ ජීවත් වෙන කට්ටිය. තමුන්නාසෙලා මේවා නවත්තන්න කිසිම පියවරක් ගන්න නැහැ. තමුන්නාසෙලාට ඒකට හැකියාවක් නැහැ. තමුන්නාසෙලාට එහෙම හිතන්න බෑ. තමුන්නාසෙලා සම්ප්‍රදානුකූල දේශපාලනේ ජීවත් වෙනව ඇරෙන්න ආය ආණ්ඩුවක් තිබ්වත් ආය ඡන්දයක් තිබ්බත් ආය ආණ්ඩුව මාරු වුණත් ඇමතිලා මාරු වුණත් සම්ප්‍රදානුකූල දේශපාලනේ තමුන්නාසෙලා ජීවත් වෙනවා. අරගලේ එන එක අනිවාර්යෙන් එන්න ඕනේ. මේක ඉදිරියට එන්න ඕනේ. මේ දූෂිත දේශපාලනඥයන්ගෙන් රට ගලවා ගන්න ඕනේ. ඡන්ද දීුවට මේ දූෂිත කාලය අවසන්. මේ දූෂිත දේශපාලනඥයෝ ඡන්ද දීුවට ගෙදර යවන්න බෑ. අරගලයට විතරයි බය. අරගලේ තියෙනකොට මේගොල්ලෝ හැංගිලා පිටිපස්ස දොරෙන් එළියට ගියා. කුඩා කුඩා කාර්වල ගමන් කරා. ලොකු ලොකු සම්දර්ශන දැම්මේ නැහැ. මල් මාල දා ගන්න ගියේ නැහැ. බෝඩ්ඩර නම් ගැහුවේ නැහැ. අරගලේ රටට හොදක් කරා. අනාගතේ මුළු රටම මේකට බහින්න ඕනේ. මේ අරගලේ කියන වචනේ අයි කරලා මේකට කියන්න ඕනේ නිර්ආයුධ නිර්පාක්ෂික රටට ආදරේ ජනතාවගේ විප්ලවයක් කියලා. එතනදී දෙමව්පිය ආච්චිලා සියලු දරුවෝ ඔක්කොම එක හිට ගන්න ඕනේ. හිටගත්තන් පස්සේ මේක කවදා හරි මේ දූෂිත දේශපාලනඥයන්ට ජනතාව ඉදිරියට එන්න බැරි ජනතාව ඉස්සරහට ඇවිල්ලා බොරු කියන්න බැරි ජනතාවගේ ජනතාවට මුණ දෙන්න බැරි රටක් මේ රටේ ඇති වෙන්න ඕනේ. එහෙම වුණත් තමයි මේ රට කොහොම හරි ඉදිරියට යන්න පුළුවන් වෙන්නේ. අපි දකිනවා මේ දවස්වල වෛද්‍යවරු කතා කරන අපට ඒගොල්ලන්ටත් ප්‍රශ්නයක් තියෙනවා. වෛද්‍යවරු අවුරුදු 60ට වැඩි කට්ටිය අරින එක ගැන ප්‍රශ්නයක් තියෙන ඇමතුමා. අනිත් පැත්තේ තරුණ වෛද්‍යවරු කියනවා ඒගොල්ලන්ට ඉදිරියට එන්න බෑ. වයසක වෛද්‍යවරු ඉන්නේ ඉඳ විශේෂඥ වෛද්‍යවරු. මේක ක්‍රියාත්මක වුණොත් විශේෂඥ වෛද්‍යවරු 200ක් පමණ එකපාරට එළියට යනවා. මෙඩිකල් ඔෆිසර්ස්ලා 500ක් පමණ එළියට යනවා. දැනටත් පුරප්පාඩු තියෙනවා. ඔය හැම ආයතනයකම හැම අංශයකම සර්ජන්ස්ලා ගත්තත් තොරසික් සර්ජන්ස්ලා ගත්තත් සයිකියාට්‍රික්ස්ලා ගත්තත් හැම අංශයකම 100% විතර පුරප්පාඩු දැනටත් තියෙනවා. ඒකට මේ වගේ ආයතනවල විතරක් ගන්න පුළුවන් තීන්දුව తీර නෙමෙයි. තරුණ වෛද්‍යරුන්ට කතා කරලා ජේම් එකකට කතා කරලා පළපුරුද්ද තියෙන වෛද්‍යරුන්ට කතා කරලා හරි ආකාරයට මේවට තීන්දුව తీරන අරගෙන මේ ගැටළු වලට තමුන්නාසල විසඳුම් සොයන්න අවසාන වශයෙන් මේ ඔක්කොම කතා වෙනකොටත් මේ රට කඩාවැටලා තියෙද්දි තමුන්නාසල ජාවාරම් නවත්තන්නේ පොර ව්‍යාපාර නවත්තන්නේ සීනි ව්‍යාපාරයෙන් පාඩුව දැන්ට කියනවා බිලියන 45ක් කියලා. අපි දැක්ක බීඑන් මාරෙන් ගෙන හාල්වණි ඇමතුමා කල්ලුත් උත්තර දුන්නා. අවසන් කරනවා. මෙට්‍රික් ටොන් එකකින් ඩොලර් 100 ගානේ හොරගම් කරා. සයිනෝෆාම් වැක්සින් එකෙන් හැම එකකින්ම ඩොලර් 5ක් හොරගම් කරා තමුන්නාසේලා. මේ ආකාරයට අපි දකිනවා ගෑස් වලින් හොරගම් කරනවා,
ගල්ලඟුරු වලින් හොරගම් කරනවා හැම අංශයකින් හොරගම් කරන එක දැන්වත් නවත්තන්න තවුන්නාසෙලාට අපි කකුල් අල්ලලා වඳින්න ඕන නම් වඳින්න පුළුවන් වැඳලා හැබැයි අපිට පාරෙන් නම් බහින්න බැරි හේවි බොහොම ස්තුතියි පාරිමිස්සු අපිට ගහලා එලවාවි තවුන්නාසෙලා හැදෙන්නේ නැහැ තවුන්නාසෙලට හැදෙන්න උවමනාවක් නැහැ හැදෙනවා කියන එක ශීලාචාරකම සහ හොරගම නැති කර ගැනීම බොහොම ස්තුතියි තවුන්නාසෙලා හැදෙන්නේ නැහැ අරගලයට ජය වේවා ජනතාව අරගලේ හරහා මේ රට බේරා ගන්න ජනතාවට ජය වේවා බොහොම ස්තුතියි